Hi everyone, welcome back to my YouTube channel. මං හිතනවා ඔයාලා සතුටින් පරිස්සමෙන් ඉන්නවා ඇති කියලා. ඔන්න ඉතින් අදත් මම ඔයාලට ලස්සන වගේම වැදගත් වීඩියෝ එකක් තමයි මේ අරගෙන එන්නේ. දිගටම ව්ලොග් එක බලන් ඉන්නකෝ මං මේ කොහෙද අද යන්නේ කියලා. තම්නේල් එක දැක්කහම නම් ඉතින් ඔයගොල්ලෝ දන්නවා අද මං මේ කොහෙද යන්නේ කියලා. ඉතින් නුවර ඉඳලා ඒකට ගියේ නැත්තම් වැඩක් නෑනේ. ඒ නිසා වැදගත්ම තැනකට තමා මං මේ යන්නේ. ඉතින් මම හිතුවා අද ඔයාලවත් එක්කන් යන්න ඕනේ කියලා. එන්න යමු මාත් එක්ක. සින්දුවක් එහෙම අහගෙන ඉතින් ඔන්න ඔය විදිහට නුවර පැත්තට යනවා අපි. ඔන්න ඉතින් ඔය විදිහට ටිකට් එකත් අරගෙනම ඉටිරූ කෞතුකාගාරය ඇතුළට එන තැනම තමා මේ තියෙන්නේ. ඉතින් බලන්නකෝ ඒ එතන තියෙන ලස්සන. ඔයාලත් නුවර එනවා නම් එහෙම නැත්තම් නුවර අවට නම් මෙන්න මේ තැන බලන්නම ඕනේ. ඒ තරම් ඒ තැන ගොඩාක් ලස්සනයි ගොඩාක් වටිනවා. Oh iya. අපි මේ වගේ කට්ටිය මේ පුද්ගලයින් දැකලා තියෙන්නේ ඉතින් ඇත්තටම පොත් වලින් එහෙම නැත්තම් අපිට නිකන් හිතේ මවාගත්ත දෙයක් විතරයිනේ තියෙන්නේ. ඉතින් ඇත්තටම ගොඩාක් වටිනවා මේ තැන. එතන අපිට කියලා දෙන්නත් කට්ටිය ඉන්නවා. ඉතින් දිගටම ව්ලොග් එක බලන් ඉන්න. ලස්සනයි. දැන් ඉතින් ඔන්න මම වැක්ස් මියුසියම් එකෙන් එළියට යන්න තමා එන්නේ. එතන ඔක්කොම තියෙන ඒවා වීඩියෝ කරේ නැහැ. ඔයාලත් අනිවාර්යෙන් මේ තැන බලන්න එන්න. මට මුලදි පෙන්නන්න බැරි වුණානේ ඉස්සරහ කොටස. ඉතින් බලන්නකෝ අර උඩ හදලා තියෙන රූප ඒත් හරි ලස්සනට හදලා තියෙනවා. ඒ වගේම තමා මේ මියුසියම් එකේ ෂොපින් මෝල් එකක් වගේම රෙස්ටුරන්ට් එකකුත් තියෙනවා. ඉතින් හරිම ලස්සනයි ඒ තැන. ඉතින් ආයෙත් යන්න හිතෙනවා. ආයෙත් දවසක එක් අරගෙන මම ගියොත් ඔයාලවත් එක්කන් යන්නම්. දැන් ඉතින් චුට්ටක් ඇවිදලා වටේ පිටාවෙත් හරි ලස්සනයි. ඔන්න ඔය විදිහට චුට්ටක් විතර ඇවිදලා ගෙදර යන්න තමා ලෑස්ති වෙන්නේ. ඔයාලා මගේ ව්ලොග් එක බැලුවා නම් thank you so much. තවත් දවසක තවත් ලස්සන ව්ලොග් එකකින් හම්බෙනකන් හැමෝම සතුටින් පරිස්සමෙන් හිනා වෙලා ඉන්න. බයි බයි. ගෙදර යන ගමන් කඩචෝරුවකුත් කාලා තමා ගියේ..